යෝ යෝ බොයිස්, ඔන්න මම තවත් අලුත් වීඩියෝ එකකින් ආවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපිට ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් ටිකක් ගැනයි. අපිට තව ෆ්‍රී දෙනවා මැජික් කියුබ් එකක්. ඒ ගැනත් මේකේ කතා කරනවා. වීඩියෝ එකට යන්න කලින් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි බොයිස්, මං පළවෙනියට අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ ආතල් බන්ඩල් ටිකක් අපිට එනවා. ඒක තාම කන්ෆර්ම් වෙලා නෑ, එනවා කියලා තියෙනවා. ඔය වගේ ආතල් බන්ඩල් එකක්, ඊට පස්සේ අර ඩයිනෝසර් පිටේ ඉන්න බන්ඩල් එකක් එනවා. මේ තියෙන්නේ බන්ඩල් එක. තව අර ඔටුවා පිටේ තියෙන බන්ඩල් එකක් එනවා. අර අපිට කලින් ආපු කහ කුරුල්ලා වගේ බන්ඩල් එක, ඒකත් එනවා කියලා තියෙනවා. මේ තියෙන්නේ ඒ කහ කුරුල්ලා බන්ඩල් එක. ඔයගොල්ලෝ බලන්න ඒක සුපිරි ඩිසයින් කරලා තියෙන බන්ඩල් එකක්. මේ ඉවෙන්ට් එක අපිට යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකකට තමයි එනවා කියලා තියෙන්නේ. තාම කන්ෆර්ම් වුණේ නෑ. කන්ෆර්ම් වුණාට පස්සේ මං තවත් අලුත් වීඩියෝ එකක් ගේන්නම් ඔයගොල්ලන්ට බලන්න. එහෙනම් අපි යන් ඊළඟ ඉවෙන්ට් එකට. හරි බොයිස්, මෙන්න මේ වගේ ඉමෝට් රොයල් ඉවෙන්ට් එකක් එනවා කියලා තියෙනවා. මේකේ එනවා කියන්නේ ස්ටෙප් අප් ඉවෙන්ට් එකකට. මේකේ එනවා නානි ඉමෝට් එකක් එනවා. බෝලෙට් එද්දි බැට් එකෙන් ගහන ඉමෝට් එකක් එනවා කියලා තියෙනවා. තව අපිට එනවා කියනවා මෙන්න මේ වගේ ඇවිදින ඉමෝට් එකක්. මේක අපිට දුවගෙන වුණත් යන්න පුළුවන්. ඔයාලන්ට හොඳ වීඩියෝ එකක් හදන්න මේ ඉමෝට් එක සුපිරි. ඊට පස්සේ තව අපිට මෙන්න මේ වගේ ඉමෝට් එකක් එන්න තියෙනවා කියනවා. හැබැයි තාම කන්ෆර්ම් වුණේ නෑ. කන්ෆර්ම් වුණාම මං ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකක් ගේන්නම් මේක බලන්න. දැන් අපි යමු ඊළඟ ඉවෙන්ට් එකට. හරි බොයිස්, ඔයගොල්ලෝ කවුරුත් එනකම් බලන් ඉන්න පර්පල් ෂේඩ් බන්ඩල් එක ගැන තමයි දැන් කතා කරන්නේ. මේ බන්ඩල් එක අපිට යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට එනවා කියලා තියෙනවා. තාම 70%ක් විතරයි කන්ෆර්ම් වෙලා තියෙන්නේ. බන්ඩල් එකත් එක්ක මෙන්න මේ වගේ සුදු කොණ්ඩේ තියෙන බන්ඩල් එකත් අපිට එනවා කියලා තියෙනවා. තාම කන්ෆර්ම් වුණේ නැහැ. මේ බන්ඩල් එක ආවොත් ඔයගොල්ලන්ට ගන්න ජෙම් 6000ක්වත් අඩුම යයි. මේක ජෙම් කන ඉවෙන්ට් එකකට තමයි එනවා නම් එන්නේ. එහෙනම් බොයිස් අපි යමු ඊළඟ ඉවෙන්ට් එකට. ඔන්න එහෙනම් බොයිස් ඔයගොල්ලෝ මෙච්චර වෙලා බලන් හිටපු ෆ්‍රී දෙන මැජික් කියුබ් එක ගැන තමයි දැන් කියන්න යන්නේ. මේ මැජික් කියුබ් එක අපිට දෙසැම්බර් 20 තමයි එනවා කියන්නේ. මේක මෙෂන් ගහලා අපිට ගන්න පුළුවන් වෙන තමයි එන්නේ. හරි බොයිස්, ඔය විදිහට තමයි මේ වීඩියෝ එකත් ඉවර වෙන්නේ. මම තවත් අප්කමින් ඉවෙන්ට් ගේනවා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් කොල්ලා ගියා, බයි..